Hi friends, Voltex සිංහල channel එකට ඔයගොල්ලන්ට ආයිබෝන් කියලා පිළිගන්නවා. මේක Chinese phone එකක් Wifan කියලා. මේක charging pin එක damage වෙලා, يعني කැඩිලා ගැලවිලා තිබ්බේ. දැන් ඒක මාරු කරන්නේ කොහොමද කියලා බලමු. මම ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. නමුත් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මේ පෙන්වන්න හදන්නේ. දැන් අපි බවුත් එකකින් මේව තියලා පාසන්නත් පුළුවන්, හොට් ගන් එකකින් පාසන්නත් පුළුවන්. ඒ වීඩියෝ එක පෙන්වන්න තමයි දැන් මේ වීඩියෝ එක දාන්න හදන්නේ. වීඩියෝ එක බලන්න, අපි සබස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. අඩුපාඩුවක් තිබ්බොත්, ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. රයිට්, යන් වීඩියෝ එකට. මෙතන මේ කීපෑඩ් එකේ තියෙන මයිල පෑඩ් එක පොඩ්ඩක් නමා ගන්න. මේ මයික් සේම පොඩ්ඩක් පරිස්සම් කරගන්න වෙනවා. මේ පැත්තේ රත් කරලා අපි charging port එක, charging pin එක ගහන්න පුළුවන්. මුලදී මේක පොඩ්ඩක් සුද්ධ කරලා, එතකොට මේ ඉක්මනට අපිට ඒ කියන්නේ පාසුවෙන් හලවන්න පුළුවන්. ඒකයි මේ ක්ලීන් කරන්නේ සුට්ටක්. අල්ලගෙන බ්ලේඩ් එකේ මේ ගෝල්ඩ් පාට ටික පොඩ්ඩක් ක්ලීන් කරගන්න වෙනවා අපිට. right. දැන් මේවට අපි ඊයෙන් ටිකක් තියාගමු. මෙන්න මේ විදිහට ක්ලීන් කරලා ඉවරලා මේ print වලට short pen නැතුව ටිකක් ඊයෙන් තියාගන්න වෙනවා. right. okay friends, ඉන්න මම පෙන්වන්න. මේ ඊයෙන් තිබ්බට පස්සේ මේක ක්ලීන් එකට තියෙනවා. මෙන්න දැන් අපි කරන්න යන්නේ මේ ඉස්සරහ පැත්තෙන් රත් කරලා අපි charging port එක ගහන්න හදන්නේ. එතකොට මෙතන මේ LED light එක තියෙන ඒම damage වෙයි ඉඳලා අපි heat sink tape ටිකක් අලවගමු. මේක PCB holder එක තියාගන්න එක ලේසියි අපිට ඒක. මෙන්න මේ විදිහට සෙට් කරලා අල්ලගෙන හොට් ගන් එක මම 400 තියලා තියෙන හීට් එක.
මෙහෙම ට්විසර් එක අල්ලගෙන මෙතන යටින් රත් කරන්න වෙනවා. right friends. වෙන්න වැඩේ හරි වගේ නමුත් තව ටිකක් රත් කරගමු. හරි නේද? පැහැදිලිව zoom කරාම මේ පැහැදිලිව පේන්නේ නැහැ. මෙන්න දෙක්කද ෂෝට් නෑ මොකුත් නෑ. ලස්සන්ට අපි මෙන්න අපි දැන් චෙක් කරලා බලමු. එන්න.
එක්කද charge වෙනවා නේ charge වෙනවා පොඩි ප්‍රශ්නයක් වුණා මෙතන මේ කීපෑඩ් එක අපි නවලා තිබ්බා ඇත්තටම හොට් ගන් එක හරියට අල්ලන්න බෑ බැරි හින්දා මේ කීපෑඩ් එක ඇත්තටම මේ ඩැමේජ් වුණා ඩැමේජ් කියන්නේ මේක උණු වෙලා ගියා රත් වෙච්ච එක මේක ආයෙ සෙට් කරලා සෙරටිව් ටික කල්ලා දාන්න ඕනේ මම මේක කඩලා ගත්තා ඕගොල්ලන් කරනකොට ටිකක් මේ වගේ උස ගානකට තියාගත්තා නම් හරි මම වීඩියෝ කරන්න ඕනේ ඉඳ තමයි මෙන්න මේ හරිය පල්ලෙහා තියාගෙන වැඩේ කරේ එතකොට මේ මයිල පැඩ් ටික ඩැමේජ් වුණා ඩැමේජ් නෙමෙයි මේක හදාගන්න පුළුවන් ඒ හරියටම මයිල පැඩ් ටික තියලා සෙරටිව් ගෙවම හරියනවා නමුත් මේක ඇත්තටම ඩැමේජ් එකක් මම ඉතින් කැමරා එක උඩ තියාගෙන ටිකක් අපහසුයි හරියටම කරගන්න right okay thank you friends අපිත් එක්ක ඉන්න අපේ channel එක subscribe කරන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක press කරලා all option එක select කරලා තියන්න okay friends thank you මෙන්න charge වෙන අපේනවනේ thank you for watching friends